අපි දුර පුතාලා සියලු දෙනාම මම අද ආදරයෙන් පිළිගන්නවා. අපි අද කියලා දෙන්නේ අනේ දඹල සම්බලයක් හදා ගන්නා විදිය. අපි එහෙනම් ඒකට අවශ්‍ය දේවල් බලමු. අපි අද දඹල සම්බලයක් හදන්නේ මෙන්න මේ වගේ ලා දඹල වලින් තෝරා ගන්න ඕනේ දඹල සම්බලයට. කඩාලා බලන්න දඹල කරලා මෙහෙම කරලා කඩාලා බලන්න. මෙන්න මේ විදියට නූල් අරින්න දඹල හදනකොට. දඹල ඉුවත් නූල් ඇරලා ඕනේ ගන්න. දඹල කරලා අරන් එන්න එහෙම කඩන්න. දඹල ලියනකොට හිින් එන්න ලියා ගන්න. දඹල සම්බලයට දඹල අමු දඹල තමයි ගන්නෙ. වන්තරන් හීනට ලියාලා ගන්න සම්බලයට දඹල ගන්නකොට. අපි දඹල සම්බලයට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. දඹල ටික අපි වියාගත්තා. පොල් සුවල්පයක් දාගත් පොල් මේස හැඳි දෙකයි. උඹල කඩ සුවල්පයක්, තක්කාලි ගෙඩියක තක්කාලි, රතු ලුණු ගෙඩි 10ක් විතර ගත්තා අපි. අවමිදි කරල් දෙකක්. දෙහි ඉස්ම ටිකක් දානවා. මේ දෙහි ගෙඩියක් තියෙන කපාලා දෙහි ඉස්ම ටිකක් දානවා. ගම්මිරිස් කුඩු තේ හැන්දක්, රසපදමට ලුණු. අපි එනම් සාදා ගන්න ආකාරය බලමු. අපි ඉස්සර වෙලා දඹල ටික ලුණු දාලා පොඩි කර ගන්නවා. ගම්මිරිස් කුඩු ටික දානවා. උඹල කඩ ටික දැම්මා. පොල් දැම්මා. තක්කාලි දැම්මා. ලියාගත්ත රතු ලුණු, අවු මිරිස්, මේ දෙහි ගෙඩිය කපලා දෙන්න පුතේ. දඹල සම්බෝලයට දෙහි ඉස්ම ටිකක් දා ගන්නවා. මේ දැන් මම හදාගත්ත දඹල සම්බෝලය. ඕගොල්ලොත් මේ විදිහට දඹල සම්බෝලයක් හදලා රස බලලා මේ මාහට කියන්න. මේ දූල පුතාලට බුදු සරණයි දෙවි පිහිටයි. තවත් channel එකකින් පසුව හමු වෙමු.